පළමුවරට ඇමරිකාවේදී පැවති 2022 ලෝක මල්ල ක්‍රීඩා ශුභතාවය සඳහා ශ්‍රී ලංකාව නියෝජනය කරමින් ක්‍රීඩක ක්‍රීඩිකාවන් 3 දෙනෙක් සහභාගී වුණා. ඔවුන් මේ සඳහා සුසුකම් ලැබුවේ ලෝක ශ්‍රේණිගත කිරීම තුලනොයි. ඔවුන් අතරින් මුලින්ම තරඟ බිමට පිවිසියේ කෙටු දුර ධාවන ශූර යුපුන් අබේකෝන්. ඔහු මීට 100 ඉසව නියෝජනය කළා. එහි මූලික වටේදී ඔහුට සුපුරුදු දස්කම් අතරට පිවිසීමට නොහැකි වුණා. නමුත් තත්තර 10.19 කාලයකින් ඔහු ඉසව් අවසන් කළේ පස්වන්නා ලෙසයි. ඒ හේතුවෙන් අවසන් පූර්ව වටේට සුසුකම් ලබා ගැනීමට ඔහුට හැකි වුණේ නැහැ. යුපුන්ට පසුව මීටර් 3000 බාධක දීමේ ඉසව් නියෝජනය කරමින් නිලානි රත්නායක මූලික තරඟය සඳහා සහභාගී වුණා. එහිදී ලෝක ප්‍රබලතම ක්‍රීඩිකාවන් සමග තරඟ කළ නිලානි මිනිත්තු 9 තත්තර 54.1 කාලයකින් ඉසව් අවසන් කළේ 13වන්නා ලෙසයි. ඇයටද අවසන් පූර්ව වටේට සුසුකම් ලබා ගැනීමට හැකි වුණේ නැහැ. අවසන් ශ්‍රී ලාංකික ක්‍රීඩිකාව ලෙස මැදිදුර ක්‍රීඩිකා ගායන්තිකා අබේරත්න තරඟ බිමට පිවිසියා. ඒ කාන්තා මීට 800 ඉසව්ව සඳහායි. එහි දෙවැනි මූලික තරඟේ නියෝජනය කළ ඇය මිනිත්තු 2යි තත්පර 2.35ක කාලයකින් ඉසව්ව අවසන් කළේ පස්වන්නා ලෙසයි. එම ඉසව්ව සඳහා ඇය වාර්තා කළ දෙවැනි හොඳම කාලය එයයි. තරඟාවලියට සහභාගී වූ ක්‍රීඩිකාවන් 45ක් අතරින් 29වන ස්ථානයේ දිනා ගැනීමට ඇයට හැකිවීම විශේෂත්වයක්. ඉසව්වේ අවසන් පූර්ව වටේට සුසුකම් ලබා ගැනීමට ඇයට නොහැකි වුණත් ආසියානු කලාපයේ ක්‍රීඩිකාවන් අතරින් වේගවත්ම කාලය වාර්තා කිරීමට ඇයට හැකි වුණා. ගායන්තිකාගේ ඉසව්ව සමග ශ්‍රී ලාංකික ක්‍රීඩක ක්‍රීඩිකාවන් ලෝක ශුරතාවේ සහභාගී වූ තරඟ සියල්ලම අවසන් වුණා. මෙම ක්‍රීඩක ක්‍රීඩිකාවන් 3 දෙනාම 2022 පොදු රාජ්‍ය මණ්ඩලීය ක්‍රීඩාවලට සහභාගී වීමට නියමිතයි. එහිදී ඔවුන්ට ඉහළ දස්කම් දැක්වීමට thepapara.com සුබ පැතුම්.